सीलु समीक्षण वार्ता नवत नवत तहवर कर लंकावे अंके के प्रवृत्ति प्रकाश हिरुरात्रि प्रधान प्रवृत्ति प्रकाश समगिन मम धनुष्क सेनेविरत्ने मम रुअनिका कुमार दासमुई मम धने दवसे प्रधान पुवत सिरस्थल वेत कोलमिन कोरोना मरण पहाक समस्त मरण संख्या विसिनवे दक्वा इहलट वेलिकड बंधनागारयेत आसादितयन हताक मस्नाहिर एंदिर नीतिय संदुदा इवत्वन लकुणु बुलत कोहुपिटिय सह गलिगम्मुव हुदकलावेन निदहास अत्यावश्य आहार द्रव्य प्रवाहन लुरत संदहा एंदिर नीति बलपत अवश्य नहे एलपीएल तरंगावलियटत अवसर कोरोना प्रतिदेह परीक्षण कट्टल गेन्वीमेदी आक्रमिकतावक पार्श्व किहिपेकिन चोदना कोविड-19 वायरस वेलंदीमिन अद दिनय तुल पुद्गलयन पस् दिनकु जीवताक्षयट पत्वुना ए अनुव मेवन विट मेरटिन वार्तावन समस्त कोविड-19 मरण संख्याव 29क अद दिन मियगिय पस् दिनम कोलंब अवट पदिंचि करुवान अद वार्तावु पलमेनु कोविड मरणय अगलवत्त पिंबुर मूलिक रोहलेन वार्तावु अतर ओ 46 हेवरदी कोलंब देक प्रदेशे पदिंचि पेरिमि पुद्गलेक अदाल पुद्गलया दीर्घकालीन वकुकुडु रोगीकिन पिलुनु अयेक बव सौख्य अध्यक्ष निलवरया संधान कला एम पुद्गलयागे अवसान कटयुतु बुलत सिंहल आदाहनागारयेदी सिदु केरुणा देवन मरणय कोलंब जातिक रोहलेन वार्तावुना 68 हेवरदी वेल्लंपिटिय प्रदेशे पदिंचि कारणयक एलेस जीवताक्षयट पत्वु अतर अय हृदय वेदनावक हेतुवेन रोहलगत केरुणा कोलंब दोलहा प्रदेशे पदिंचि 58 हेवरदी कांतावक अदसी निवसेदी मियगिय अतर अय कोविड-19 आसादितयकु लेस हंदुना गेरुणा मरणयट हेतुव लेस वार्ता वन्ने कोविड आसादनय हेतुवेन सिदु हृदयाबाधयक कोलंब 14 प्रदेशे पदिंचि 73 हेवरदी कांतावक दसी निवसेदी मियगु सेति अतर पश्चात मरण परीक्षणयेदी हंदुना गेरुणी अय कोविड-19 आसादितयकु लेसई पेनहलु आसादनयेन अय मियगु स्तिबुना कोलंब 15 प्रदेशे पदिंचि वयस अवुरुदु 74 क पिरिमि पुद्गलयेकु अद दिन पस्वन कोविड-19 आसादित मरणय लेस वार्ता वू अतर एद निवसे सिदु मरणयक लेसई वार्ता वन्ने मोहगे मरणयट हेतुव कोविड-19 हेतुवेन सिदु हृदयाबाधयक बव सौख्य सेवा अध्यक्ष निलवरया देनुन दी तिबेनवा मेत्र वेलिकड बंधनागारे रंदवियन हाय दिनकुट कोविड-19 आसादने वीति बेनवा कोलंब मोदरुवीन प्रदेशेंद ये दिने तुल पमनाक आसादित्यान 138 वार्ता वीति बुना वायरसे वेलंदी प्रतिकार लेबू पुद्गलीन 765 दिनकु अद स्वेलबा पिटव गोस एतियातर ए दिनक तुल स्वेलबू वेडिम संख्यावाई अद दिन तवत् कोविड-19 आसादित्यान दिशी दिन वार्ता अतर उन सीलु दिनाम मिनुवनगुड सह पैलीगुड पुकुरे आश्रितयान मेतर मिनुवनगुड सह पैलीगुड पुकुरे ये आसादित्यान 443 दिन वार्ता उना ए आश्रितयान 414 दिन सह निरोधायन मध्यस्थान वलिन 25 वशेन ए अनु मिनुवनगुड सह पैलीगुड मत्स्य वेलंदपुल आश्रित पुकुरेन वार्ता वन समस्त आसादित्यान संख्याव 8922 दक्वा इहल गिया मेवन विट मेरटिन वार्ता वन समस्त कोविड-19 आसादित्यान संख्याव 12400 दक्वा इहल गोस् तिबेनवा सुवेलबु कोविड आसादित्यान आसादिने
විශේෂයෙන්ම කියන්න පුළුවන් බන්ධනාගාර තුල අනික් වාට්ටු වලට මේ ආශ්‍රිතයන් නැහැ කියලා. කොළඹ මධ්‍යම තැපැල් හෝමාරුවේ සේවකයන් දෙදෙනෙකුට COVID-19 වෛරසය ආසාදිනේ වී ඇති බව අද පෙරවරුවේ තහවුරු වීමත් සමග එය නැවත දැනුම් දෙනතුරු වසා දැමීමට පියවර ගැනුණා. රෝහල්වල ලියාපදිංචි සායනික රෝගීන්ගේ බෙහෙත් ද්‍රව්‍ය බෙදා හැරීමේ කටයුතු වලට කිසිදු බාධාවක් නොවන විදිහට ඒ කටයුතු සැලසුම් කරලා තියෙනවා. මෑතර ඊයේ හඳුනාගත් ආසාදිතයන් 443 දෙනා අතරින් වැඩිම පිරිසක් කොළඹ දිස්ත්‍රික්කයෙන් වාර්තා වූ අතර එම සංඛ්‍යාව 212ක්. ඒ අතරින් 138 දෙනෙකුම වාර්තා වුණේ මෝදරු උයන ප්‍රදේශයෙන්. මෑතර මෝදර මාලිගාවත්ත සහ නාරාහන්පිට යන ප්‍රදේශවල COVID-19 ආසාදිනේ වූ බවට තහවුරු වූ පුද්ගලයන් 125 දෙනෙකු රෝහල්ගත කිරීම අද පෙරවරුවේ සිදු කෙරුණා. මෑතර කොළඹ වරාය සේවකයන් 11 දෙනෙකුට COVID-19 වෛරසය වැළඳී ඇති බව ඊයේ සිදු කරන ලද PCR පරීක්ෂණවලදී තහවුරු වී තිබෙනවා. 150කට පමණ ආසන්න පිරිසක් නිරෝධායන කටයුතු වලට යොමු කරලා තියෙනවා. ඊයේත් අද දවසෙත් යම් මට්ටමක ප්‍රශ්නයක් ඇති වුණා. නමුත් එය අපි වළක්වාගෙන 80ක පමණ ප්‍රමාණයක් රාජකාරී වේදෙනවා. ගම්පහ දිස්ත්‍රික්කයෙන් ද ඊයේ ආසාදිතයන් 62 දෙනෙකු වාර්තා වුණා. මුල්ලේරියාව රසායනාගාරයේ ඒ යන්ත්‍රය නැවතත් යථාවත් කර තියෙනවා. ඒ නිසා අද සිට නැවත වතාවක් PCR පරීක්ෂණ අප රට තුල සිදු කිරීම උපරිම වේගයෙන් සහ උපරිම ධාරිතාවයෙන් අපිට කරන්න දැන් හැකියාව ලැබිලා තියෙනවා. මේ අවස්ථාවන විට අපිට නොඑක් විදියේ සේවා ආයතනවල ඒ වගේම කර්මාන්ත ශාලාවල අපිට රෝගීන් හමු වෙනවා. සියල්ලම පාහේ යම්කිසි විදියකින් පෑලියගොඩ මත්ස්‍ය වෙළඳපොළට සම්බන්ධතාවයක් දක්වනවා. මෑතර මිනුවන්ගොඩ බ්‍රැන්ඩික්ස් ආයතනයේ COVID-19 වෛරසයේ ව්‍යාප්ත වීම සම්බන්ධයෙන් වහාම විමර්ශනයක් සිදු කර ඒ පිළිබඳ වාර්තාවක් නොවැම්බර් මාස 13 වෙනිදාට පෙර ලබා දෙන ලෙස නීතිපති දප්පුල දෙලිවේරා මහතා පසුගිය 27 වනදා වැඩබලන පොලිස්පති CD වික්‍රමරත්න මහතාට නියෝග කර තිබුණා. එම විමර්ශන සඳහා ජ්‍යෙෂ්ඨ නිලධාරීන්ගෙන් සමන්විත කමිටුවක් පත් කරන ලෙස නීතිපතිවරයා නියෝග කර තිබුණද අදාළ කමිටුව මෙතෙක් පත් කර නැහැ. මෙකී තත්ත්වය යටතේ මෙම විමර්ශනයේට ඉහළම ප්‍රමුඛතාවය ලබා දී අදාළ විමර්ශන කණ්ඩායමක් පත්කොට එම කණ්ඩායමේ නිලධාරීන්ගේ නාමලේඛනය ගරු නීතිපතිතුමා වෙත වහාම එවන මෙන් වැඩිදුරටත් උපදෙස් ලබා දුන්නා. මෑතර නිරෝධායනයට යොමු කර සිටි කොටුව පොලිස් ස්ථානයේ නිලධාරීන් 17 දෙනෙකු කොවිඩ් ආසාදිතයින් බව තහවුරු වී තිබෙනවා. එය අනුව වෛරසයේ වැළඳී ඇති සමස්ත පොලිස් නිලධාරීන් සංඛ්‍යාව 297ක් දක්වා ඉහළ ගොස් ඇති අතර බස්නාහිර පළාතෙන් පමණක් වාර්තා වන ආසාදිත නිලධාරීන් සංඛ්‍යාව 180ක්. දෙවියන පුරා නිරෝධායනයට යොමු කර ඇති පොලිස් නිලධාරීන් සංඛ්‍යාව 2400කට ආසන්නයි. මෑතර COVID-19 වෛරසයේ ආසාදිත නිලධාරීන් 58 දෙනෙකු වාර්තා වූ බොරැල්ල පොලිස් ස්ථානය වෙත බස්නාහිර පළාත බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මහතා පැමිණියා. එෙහිදී ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පතිවරයාට දුමායනයක් සිදු කළේ මෙලෙසයි. මෙම ප්‍රතිකාර ක්‍රමයේ බොරැල්ල පොලිස් ස්ථානයේ නිලධාරීන්ට අද හඳුන්වා දුන් අතර ඒ කොළඹ නගරයේ අවට සිසු පොලිස් ස්ථාන වෙත හඳුන්වා දීමට නිමිතයි. මෑතර COVID-19 වෛරසයේ පැතිර යාම හේතුවෙන් පෑලියගොඩ මාරු වෙළඳසැල වසා දමා අදට දින 14ක් ගත වන අතර එම වෙළඳසැල සහ වෛරසයේ ආසාදිනී වූ පුද්ගලයන් පරිහරණය කරන ලද රථවාහන පූර්ණ විෂ විජහරණය කිරීම අද සිදු කළා. ඒ ආරක්ෂක අමාත්‍යාංශයේ පරිශ්‍රණ හා සංවර්ධන මධ්‍යස්ථානයේ විද්‍යාඥ මහාචාර්ය චන්දන පෙරේරා මහතාගේ ප්‍රධානත්වයෙන් යුත් කණ්ඩායමක් විසින් විශේෂ නිර්මාණය කළ යන්ත්‍රයක් සහ රසායනික සංයෝගයක් යොදා ගනිමින් මෑතර විවාහ මංගල උත්සවයක් පැවැත්වූ මනාලී යුවලකට COVID-19 වෛරසයේ ආසාදිනී වූ පොතක් මවනැල උපාත ප්‍රදේශයෙන් වාර්තා වුණා. එහි මනාල ලැබූ ඒකොළම අපරාධ කොට්ටාසේ පොලිස් නිලධාරියෙක් මංගල උත්සවයේ දෙවන දිනේ සඳහා එම කොට්ටාසේ නිලධාරින් පිරිසක් සම්බන්ධ වී තිබෙනවා. ඔවුන් අතරින් කිහිප දෙනෙකු COVID-19 ආසාදිත බව පසුව තහවුරු වුණා. මේ හේතුවෙන් මනාල යුවලට සහ විවාහ මංගල උත්සවයට සහභාගී වූ පිරිසකට PCR පරීක්ෂණ සිදු කර ඇති අතර එහිදී අනාවරණ වී ඇත්තේ මනාල යුවලට සහ මනාලයාගේ මවට වෛරසය ආසාදිනී වී ඇති බවයි. සෞඛ්‍ය වෛද්‍යතුමන්ගෙන් අවසරයකින් තොරව තමයි ඒ කටයුත්ත කරලා තියෙන්නේ. ඒ ස්ථානයට 150ක පමණ ප්‍රමාණයක් රැස් වෙලා තිබෙනවා. සෞඛ්‍ය ආරක්ෂිතව කටයුතු කරලා නැහැ. අපි ඉදිරියේදී ඒ නීති කටයුතු කිරීමට බලාපොරොත්තු වෙනවා. මෑතර COVID-19 වෛරසයේ වැළඳී සිදු වූ මරණ සංඛ්‍යාව ක්ෂණිකව ඉහළ යාම අවදානම් තත්වයක් බව රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ පවසනවා. මාස 9ටම රෝගීන් 3500යි. එක මාසෙට රෝගීන් 9000කට ආසන්න ප්‍රමාණයක්. ඒතර මරණ සංඛ්‍යාව අතින් ගත්තත් මාස 9ටම මරණ සිද්ධ වුණේ 13යි. නමුත් මේ සති දෙකක් වගේ කාලය තුලත මරණ 11ක් වාර්තා වෙලා තියෙනවා. එතකොට රෝගීය ව්‍යාප්තිය වගේම මරණ සංඛ්‍යාව සම්බන්ධයෙන් උත් යම් බැරෑරුම් තැනකට අපි ගමන් කරලා තියෙනවායි කියන එක පැහැදිලි. දැන් මේ මැරිච්ච සමහර අයගේ ප්‍රතිඵල අපිට කොවිඩ් රෝගියෙක් කියලා දැනගන්නේ මරණ පරීක්ෂණයේදී. ඒ කියන්නේ සමහර දිනේ ගෙවල් වල තමයි මරණයටපත් වෙලා තියෙන්නේ. මේක අපේ විශේෂ අවධානයට ලක් විය යුතු දෙයක්. එතකොට සමහර දිනෙකගේ PCR මුලින් නෙගටිව් වෙලා තිබිච්ච අය තමයි මරණයෙන් පස්සේ පොසිටිව් වෙලා තියෙන්නේ. එතකොට නැවත අර PCR පරීක්ෂණ නැවත නැවත කිරීමේ අවශ්‍යතාවය තාම පැහැදිලිව මේ මරණ ඔස්සේ තහවුරු වෙනවා. අනිත් කාරණේ තමයි මේ වයසක අය තමයි ගොඩක් මේ ගෙවල් වල මැරලා තිබුණේ. ඒතර ඒකෙන් පැහැදිලි වෙන දේ තමයි මේ අය සමාජයට ගිහිල්ලා නෙමේ රෝගී අයට බෝ වුණේ. වෛරසයේ ගෙදෙට්ට ඇවිල්ලා. මෑතර කරන්දෙනිය ප්‍රාදේශීය ලේකම් කොට්ටාසය තුල ස්වයං නිරෝධායන ඩෙම් කර සිටින පවුල් 180ක් සඳහා රුපියල් 5000ක වේලි ආහාර බෙදා දීම අද සිදු කරන අතර එෙහිදී පුද්ගලෙක් විරෝධය පළ කළා.
මෙතර නිවෙස් වල නිරෝධායන යොමු කර සිටින පුද්ගලින් සමාජගත කිරීමට පෙර PCR පරීක්ෂණයකට යොමු කළ යුතු බවද රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය පෙන්වා දෙනවා. මේ මොහොතේදී ඉන්නවා ගෙවල් ආශ්‍රිතව නිරෝධායනයේ වෙච්ච 60,000කට වැඩි පිරිසක් ලංකාව පුරා. උදේ පෑලීගොඩ පොකුරත් එක බිහි වෙච්ච අය අද හෙට අනිද්දා ඉන් අනිද්දා වෙනකොට දවස් 14 සම්පූර්ණ කරනවා. මේ සියලු දෙනා PCR පරීක්ෂාවට ලක් කරලා මිසක් එළියට දාන්න එපා. අද ඊයේ දවස් තුල අපිට කෑගල්ලෙන් වාර්තා වුණා අද නිදහස් කරන්න හිටපු සමහර දෙනෙක් ඊයේ PCR කළාම පොසිටිව් වුණා. උදේ බැරි වෙලාවත් PCR එකක් නැතුව අද එළියට දැම්මා නම් එහෙම ඒ අය රෝගීන් විදියට තමයි සමාජයට යන්නේ. මේ අතර COVID-19 ආසාදිනේ වී සුවය ලැබූ පුද්ගලයන් 765 දෙනෙකු අද පිටව ගොස් තිබුණා. මේ එලෙස සුවය ලැබූ 149 දෙනෙකු පොළොන්නරුව පොළොතිසිපුර ජාතික අධ්‍යාපන විද්‍යාපීඨයේ පිහිටුවා ඇති ප්‍රතිකාර මධ්‍යස්ථානයෙන් පිටව ගිය ආකාරයයි. ඔවුන් සියලු දෙනා පෑලියගොඩ මාරු වෙළඳපොළෙන් වාර්තා වුවන්. මෙතර ඉතාලියේදී COVID-19 වෛරසයේ වැළඳී ජීවිතක්ෂයට පත්ව ශ්‍රී ලංකා යුද හමුදා නිලධාරියෙකු විශ්‍රාමික මේජර් ශ්‍රීඩාල් හේරත් මහතාගේ අවසන් කටයුතු සිදු කිරීමේදී ජාතික දජයේ දේහය මත තබමින් ගෞරව දැක්වීමට අවස්ථාව ලබා දී තිබෙනවා. සුවිශේෂී පුද්ගලයෙකුට හැර COVID-19 වෛරසයේ වැළඳී ජීවිතක්ෂයට පත්වන පුද්ගලයෙකුට එවන් අවස්ථාවක් ලබා නොදෙන බවයි එරට සිටින හිරු වාර්තාකරු සඳහන් කළේ. ජීවිතක්ෂයට පත්වූ හමුදා නිලධාරියා ශ්‍රී ලංකා වෙනුවෙන් පැවති සමාජ වැඩසටහන සඳහා ක්‍රියාකාරීව සහභාගී වූ අයෙක්. හොදකලා ප්‍රදේශ ලෙස නම් කර තිබූ කෑගල්ල බුලත් කොහොපිටියේ පොලිස් බල ප්‍රදේශය සහ ගලිගමුව ප්‍රාදේශීය සභා බල ප්‍රදේශයේ හොදකලා තත්ත්වෙන් මුදාහරින බව COVID-19 වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානයේ නිවේදනය කළා. මේ අතර ලබන සඳුදාගෙන් පසුව බස්නාහිර පළාත විවෘත කිරීමට වැඩි හැකියාවක් ඇතැයි යුද හමුදාපති ලොතනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා. ඇඳුරු නීති ඉවත්වුවද නිරෝධායනයේ වෙමින් සිටින පිරිස විධිවත්ම අධීක්ෂණය කරන්නයි ජනාධිපතිවරයා නිලධාරින්ට අද උපදෙස් ලබා දුන්නා. කොවිඩ් මර්ධන කාර්යසාධක බලකාය ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අද පෙරවරුවේ ජනාධිපති ලේකම් කාර්යාලයේදී රැස්වුණා. කොවිඩ් ආසාදිත ආශ්‍රිතයන් බවට හඳුනාගත් සියලු පවුල් සිය නිවෙස්වලම ස්වයං නිරෝධායනයට යොමු කිරීමටත් නිරෝධායනයේ වෙමින් සිටින පිරිස ඇඳුරු නීති ඉවත් කළ පසුවද විධිමත්ව අධීක්ෂණය කළ යුතු බවත් ජනාධිපතිවරයා මෙහිදී අවධාරණය කළා. ආසාදිතයන් සමාජයෙන් හමු වූහොත් ඔහුගේ හෝ ඇයගේ ආශ්‍රිතයන් සහ ඔවුන් අයත් ප්‍රදේශ පිළිබඳව විශේෂ අවධානය යොමු කළ යුතු අතර අවශ්‍ය වූහොත් හුදකලා ප්‍රදේශ ලෙස පවත්වාගෙන යාමටද ජනාධිපතිවරයා උපදෙස් ලබා දුන්නා. ජනාධිපති මාධ්‍යංශයේ පැවසුවේ වතු සහ මහල් නිවාස කෙරෙහි විශේෂ අවධානය යොමු කිරීමේ අවශ්‍යතාව මෙහිදී දීර්ඝ ලෙස සාකච්ඡාවට ලක් වූ බවයි. එළවලු පළතුරු ඇතුළු අත්‍යවශ්‍ය භාණ්ඩ තොග රැගෙන දිස්ත්‍රික්ක අතර ගමන් කරන ලොර රථ සඳහා ඇඳිරි නීති බලපත්‍ර අවශ්‍ය නොවන බවටද මෙම රැස්වීමේදී තීරණය වී තිබෙනවා. මේට අමතරව වෙළඳ කලාපයේ ආශ්‍රිත ආඹු PCR පරීක්ෂණ අඛණ්ඩව සිදු කරන ලෙසද ජනාධිපතිවරයා උපදෙස් ලබා දුන්නා. ඒ කටුනායක ආයෝජන කලාපයේ මෙහෙයුම් අඛණ්ඩව පවත්වාගෙන යාමේ අරමුණින් අපි කර්ෆියු අහක් කරනකොට පැහැදිලිවම කියන්න ඕන ක්වොරන්ටයින් අහක් වෙන්නේ නැහැ. ඒක හරියටම ඒ විදිහටම තියන්න ඕන. කර්ෆියු කාලේ සිස්ටම් එක හදා ගන්න ඕන. මොකද මේ කාලේ එහෙම එහෙ යන්නේ නැහැ. ඔක්කොම රෙස්ට්‍රික්ට් වෙලා තියෙනවා. මේ හැම එක්කෙනෙක්ම හෝම් ක්වොරන්ටයින් කළා, ඒ ගෙදර ඇඩෙන්ටිෆයි කළා, ඒකෙන් යන්නේ නැති වෙන විදිහට ඇඩෙන්ටිෆයි කළා මේ ඔක්කොම දැම්මනම් අපි දන්නවා ඊට පස්සේ අපි මේක ගලවුවයි කියලා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක එන්ෂුවර් කරගන්න ඕනේ මේ දවස් ටිකේ. මෙතර ලංකා ප්‍රීමියර් ලීග් ක්‍රිකට් තරඟාවලියේ මෙම වසරේදී පැවැත්වීම සඳහාද සෞඛ්‍ය අමාත්‍යාංශයේ සහ COVID-19 මර්ධන කාර්යසාධක බලකායේ අනුමැතිය හිමි වූ බව ක්‍රීඩා අමාත්‍ය නමල් රාජපක්ෂ මහතා පවසනවා. ඔහු පැවසුවේ තරඟාවලිය ලබන 21 වනදා ආරම්භ වීමට නියමිත වුවත් දින වගවනු සංශෝධනය විය හැකි බවයි. බස්නාහිර පළාතට පනව ඇති ඇඳිරි නීති ඉවත් කිරීමට නම් ජනතාව සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රම අනුගමනය කරමින් නිසි සහයෝගය දැක්විය යුතු බව යුද හමුදාපති රුතිනන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා සඳහන් කළා. ඒ හිරු ටීවී පත්තරේ විස්තරේ වැඩසටහනට එක්වෙමින් අපේ රෝගේ රටකන දින 10ක් එක ප්‍රදේශයක් හරි වහසනවා කියන එක පහසු කාර්යයක් නෙමෙයි. සමහර අය වුණ කැමති වෙන්න පුළුවන් විවිධ න්‍යාය පත්‍රවලට අනුව රට වහලා තියනවා නම් හොඳයි කියන එක. අපිට කිසිසේත්ම මින් ඉදිරියට නිරෝධායන ඇඳිරි නීතිය පවත්වාගෙන යාමට හැකියාවක් නැහැ. දැනට ආසාදිතයන් ඉන්නවා නම් ඒ කට්ටිය හොයාගෙන
ගහගෙන මිනිස්සු අතර ගැවටිම අවම කරලා කෙසේ හෝ නම් වෙන්න සෞඳ වෙද්දී බස්නාහිර පළාත විවෘත කිරීමට කටයුතු කරන්නයි උපදෙස් ලබා දීලා තිබෙන්නේ. ඒකින්ද රට විවෘත කර ගැනීම සඳහා ජනාධිපතිතුමා කිව්වේ වහාම ගත යුතු සියලුම ප්‍රියාමාර්ග ගන්න. නමුත් ජනතාව දැනුවත් කරන්න කියන එක තමයි ජනාධිපතිතුමා කියන්නේ. මෑතර කොළඹ කොටස් වෙළඳ පොලිසිය සියලු කොටස් මිල දර්ශකය අද නැවතත් 6000 සීමාව ඉක්මවා ගියා. ඒ මාසකින් පසු ඉහළ මාගේ සටහන් කරමින් දිනේ අවසානයේ කොළඹ කොටස් වෙළඳ පොලේ මුළු පිරිවැටුම රුපියල් බිලියන 4.1 ඉක්මවා තිබුණා. මෑතර නිරෝධායන ඇඳිරි නීතිය පනව ඇති ප්‍රදේශවල ඇඳිරි නීතිය කඩ කරන පුද්ගලයන් සොයා ආරක්ෂක අංශ අදත් මෙහෙයුම් ක්‍රියාත්මක කරන අයුරු මෙලෙස දක්නට ලැබුණා. ඒ දාප්පේ ඉන්නේ මේ කන වෙළඳ පොලක් දාලා. මේ පොලක් දා නෑ කියන්නේ නේද ඔය යගේ හොස්පිටල් වලද? කාඩ් එක දෙක තියලා ඉලක තමයි මේ කොහෙද තියලා ඉන්නේ වර්ගපල කියන්නේ කොහෙද සබරගමු සබරගමුෙන් දැන් මේ බස්නාහිරට ඇවිල්ලා බස්නාහිරෙන් දැන් ඔයාලා යනවා වායඹට එහෙම යන්න දෙන්න බෑනේ එයනුව දූදැසන 6න් අවසන් වූ පැය 24ක කාලය තුල ඇඳිරි නීතිය කඩකළ පුද්ගලයින් 200කට ආසන්න සංඛ්‍යාවක් අතරංගුරගෙන ඇති අතර වාහන 18ක් පොලිස් බහරට ගෙන තිබෙනවා මෙතර නිරෝධායන ඇඳිරි නීතිය පනව ඇති කාලය තුල රාජ්‍ය අරද රාජ්‍ය ආයතන හෝ ව්‍යවස්ථාපිත මණ්ඩල හා සංස්ථාවක මෙන්ම අවසර දී ඇති පුද්ගලික ආයතන කටයුතු අඛණ්ඩව පවත්වාගෙන යාමට පොලිස් අනුමැතිය ලබා දී තිබෙනවා ආයතන 112කට මේ අවස්ථාව ලබා දී තිබෙනවා සෑම විටම තමාගේ රාජකාරී හඳුන්වපත භාවිත කරන්න මිට අමතරව පුද්ගලික ආරක්ෂක සේවාවලට තමාගේ රාජකාරී හඳුන්වපත භාවිත කරන්න පුළුවන් ඒ වගේම බස්නාහිර පළාත් තුල සත්ව නිෂ්පාදන බිත්තර මස් ආදී ප්‍රවාහණය කිරීමට බලපත්‍ර අවශ්‍ය වන්නේ නැහැ ඒ වගේම අයිස් ප්‍රවාහණය කිරීම සඳහා බලපත්‍ර අවශ්‍ය වන්නේ නැහැ දීවර අස්වැන්න ප්‍රවාහණය කිරීම සඳහා ගබඩා කිරීමට රැගෙන යාමට බලපත්‍ර අවශ්‍ය වන්නේ නැහැ ඒ වගේම ආර්ථික මධ්‍යස්ථානවල සිට බස්නාහිර පළාතට පැමිණෙන වාහන එම අදාළ ආර්ථික මධ්‍යස්ථානයේ කළමනාකරුවෙකුගේ ලිපියක් සහිතව පැමිණෙනවා ඒ අයටත් බලපත්‍ර ලබා ගැනීමට අවශ්‍ය වන්නේ නැහැ විවාහ මංගල උත්සව පැවැත්වීම ඒ වගේම අනිකුත් උත්සව පැවැත්වීම සපුරා තහනම් වෙනවා සෝක මාත්‍යංශයේ මගින් නිකුත් කර ඇති ආගමික සිද්ධාස්ථානවලට අදාළව රැස්වේ හැකි උපරිම පුද්ගල සංඛ්‍යා සීමාව සම්බන්ධ මාර්ගෝපදේශ මත පදනම් ශ්‍රී ලංකා වකුෆ් සභාව තීරණය කර ඇතේ මුස්ලිම් පල්ලියක ඕනෑම අවස්ථාවක රැස්වේ හැකි උපරිම සංඛ්‍යාව 25 දෙනෙකුට පමණක් සීමා විය යුතු බවයි නිරෝධායන ඇඳුරු නීතියේ හේතුවෙන් සිය ජීවනෝපාය අහිමි වූ ජනතාව වෙනුවෙන් රුපියල් 5000 දීමනාව ලබා දීම සඳහා මහ භාණ්ඩාගාරයෙන් රුපියල් මිලියන 2333ක ප්‍රතිපාදන ලැබී ඇති බව කොළඹ දිස්ත්‍රික් ලේකම් ප්‍රදීප් යසරත්න මහතා පැවසුවා යම් කිසි නිරෝධායන කරන ලද පවුලක පුද්ගලයෙක්ට ඒ නිරෝධායන පවුල සඳහා ලබා දෙන ප්‍රතිලාභය ලබාගෙන තියෙනවා නම් මෙවර රුපියල් 5000 දීමනාව ඔවුන්ට ලැබෙන්නේ නැහැ හැබැයි යම් කිසි පවුලක සමාජික සංඛ්‍යාව පිටමු දෙදෙනෙක් සිටියේ කියලා ඒ පවුලේ පුද්ගලයාට ජීවනෝපාය අහිමි වෙලා දිනා ඔහුට ලබා දීලා තියෙන අර නිරෝධායන වෙන පවුලකට ලබා දෙන ප්‍රතිලාභයේ වශයෙන් ඔහුට රුපියල් 3000කට පමණ වටිනා ප්‍රතිලාභයක් නම් ලැබිලා තියෙන්නේ අනිවාර්යයෙන්ම එම පුද්ගලයාට ඒකේ ඉතිරිය ඔවුන්ට ලබා දීමට අපි කටයුතු කරමු 2017 අංක 24 දරන දේශීය ආදායම් පනත අනුව 2019 2020 තක්සේරු වර්ෂයේ සැපයීමට නියමිත වාර්තාව සැපයීමට ඇති කාලය මාස 3කින් දීර්ඝ කිරීමට තීරණය කළ බව දේශීය ආදායම් දෙපාර්තමේන්තුව නිවේදනය කරනවා 2019 2020 තක්සේරු වර්ෂයේ සැපයීමට නියමිත වාර්තාව අපි සැපයීම නියමිත දිනේ තියෙන්නේ නොවැම්බර් 30 වෙනිදා නමුත් අපි ඒකට මාස 3ක කාලයක් පිළබා දීලා තියෙනවා මේ වාර්තාව සැපයීමට පෙබරවාරි 28 දිනේ දක්වා වාර්තා සපයන කිසිම පුජ්‍යලයකට දඩ අය කිරීමක් හෝ කිසිම අය කිරීමක් තක්සේරුවක් නිකුත් කිරීමට අපි කටයුතු කරන්නේ නැහැ මේ අතර තවත් COVID-19 ආසාදිතයන් 170ක් වාර්තා වී තිබෙනවා ඔවුන් සියලු දෙනාම මීට පෙර වාර්තා වූ ආසාදිතයන්ගේ ආශ්‍රිතයන් බව යුද හමුදාපති ලොතරන් ජෙනරාල් ශවේන්ද්‍ර සිල්වා මහතා පවසනවා ඒ අනුව අද දිනේ වාර්තා වූ සමස්ත ආසාදිතයන් 383ත් සමග මිනුවන්ගොඩ සහ පෑලියගොඩ කොවිඩ් පොකුර 9000 සීමාව ඉක්මවා ගියා කොවිඩ් ආසාදිතයන් කඩිනමින් හඳුනා ගැනීමේ රැපිඩ් ඇන්ටිජන් ටෙස්ට් හෙවත් ක්ෂණික ප්‍රතිදේහ පරීක්ෂණ සිදු කිරීමට අදාළ නිෂ්පාදන තොගයක් දිවිනට රැගෙනීම සම්බන්ධයෙන් තොරතුරු හෙළි කළ යුතු බව වෛද්‍ය රසායනාගාර විද්‍යාඥ වෘත්තීය වේදීන්ගේ විද්වත් ආයතනය පවසනවා කොළඹ අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වෙමින් එහි සභාපති රවි කුමුදේශ් මහතා මේ බව සඳහන් කළා
සෞඛ්‍ය අමාත්‍යාංශය එකවර මේ ෂණික ප්‍රතිදේහ පරීක්ෂණ ගැන කතා කරන්නට ගත්ත පහුගිය සුමානේ ඉඳලා මේ කාරණාව කියලා දවස් 7ක් යන්න ඉස්සෙල්ලා අපිට අද දවසේ වාර්තා වෙනවා ආයතන දෙකකින් මේ නිෂ්පාදන තොගයක් ලංකාවට ඇවිල්ලා තියෙනවා කියලා. මෙන්න මෙතන අපිට ගැටලුවක් තියෙනවා. එකවර කොහොමද තොගයක් එක සමාගමක් යටතේ ලංකාවට එන්නේ කියන ප්‍රශ්නේ අපිට මතුවෙනවා. සෞඛ්‍ය අමාත්‍යාංශයේ මේ තීරණ ගන්නේ ව්‍යාපාරික උමනාවකට අනුවද එහෙම නැත්නම් මේ රෝගේ මර්ධනය කිරීමේ සැබෑ තාක්ෂණික උමනාව මතද කියන කාරණාව තමයි අපි මෙහිදී මතු කරන්නේ. මේ සමාගම් වල තියෙන නිෂ්පාදන සම්බන්ධයෙන් සැලකිල්ලක් දැක්වේ කවුද? මේ නිෂ්පාදන නිවැරදිද නැද්ද තත්වයෙන් උසස්ස කියන තහවුරුව ලබා දුන්නේ කොහෙද? ඒ සඳහා ඖෂධ තත්ත්ව පාලන අධිකාරිය සාම්පල ගෙන්වීමට අවසර දුන්නේ කවදාද? ඒ ගෙන්වන ලද සාම්පල තහවුරු කරන ලද්දේ මොන රසායනාගාරයේ මොන නිලධාරීන් යටදේද? මෙන්න මේ කියන කාරණා පිළිබඳව අපිට අවශ්‍යයි තොරතුරු දැන ගැනීම සඳහා. මොකද ප්‍රතිදේහ පරීක්ෂණ කට්ටල වලින් අපිට රටට කරන්න පුළුවන් සේවාව කරගන්න බැරි වෙනවා. මොකද මිනිසු විශ්වාස කරන්න ගනි මේක ව්‍යාපාරික මාෆියාවක් එක්ක කරපු එකක්. ඒ නිසා මේක අපිට අවශ්‍ය එක නෙවෙයි. අපි මේක පාවිච්චි කරන්නේ නැහැ කියලා හිතන්නට පුළුවන්. ප්‍රතික්‍රියක කට්ටල සුමානයක් ඇතුළේ ලංකාවට ගොඩ බැහැලා තියෙනවා. ප්‍රතික්‍රිය කට්ටල දැන් ලෑස්ති. හැබැයි අපි ලෑස්තිද? නැහැ. තියෙන ගැටලුව තමයි පරීක්ෂණ කට්ටල ගෙන ඒමට තියෙන හදිස්සිය මේ පරීක්ෂණ කිරීමට නැත්තේ ඇයි? මෙතර සමගි ජන බලවේගය අද කැඳවා තිබූ ප්‍රවෘත්ති සාකච්ඡාවකදීද මෙම ෂණික ප්‍රතිදේහ කට්ටල මෙරටට ගෙන්වීමේදී සිදු වූ අක්‍රමිකතා සම්බන්ධයෙන් අදහස් පළ වුණා. රටට කෝවිඩ් වසංගතයක් තිබුණාට ආණ්ඩුවට නම් කෝවිඩ් වසංගතය වසන්තයක් බවට පත් වෙලා තියෙනවා. රැපිඩ් ටෙස්ට් කිට් ලංකාවට ගේන්නත් ගජමිතුරු සමාගමකට නාලිකාවක් අයිති ඒ අයගේ සමාගමකට බාර දීලා තියෙනවා. මේ හරහා මේ වන විට විශාල තොග ඇනෝම් කරලා තියෙනවා ඒ ආයතනේ. අධික මුදලකට තමයි මේ රැපිඩ් ටෙස්ට් කිට් ලංකාවට දැන් එන්නේ. අපිට ආරංචි මේ කෝවිඩ් සම්බන්ධ වැක්සින් එකක් චීනෙන් අනිකුත් කරපු වැක්සින් එකක් ඔය VVIP පවුල් වල කට්ටියෙන් දැන් ගහගෙන කියලා. එක අතකට ඩොලර් 70යි. අනිත් අතට ඩොලර් 70යි ඩොලර් 140ට වැක්සින් එක ගහගෙන තමයි දැන් ඒ රජ පවුල් වල VVIP පවුල් වල ඉන්නේ. මේ රටේ ජනතාවට මිත්‍යාව පදනම් කරගත්තු විශ්වාස මත තමයි ජීවත් වෙන්න වෙලා තියෙන්නේ. ඉතින් චීනයට කියන්න පුළුවන් මේ වැක්සින් එක ලංකාවට ලබා දෙන්න කියලා. මේගොල්ලෝ ගමන් කරමින් ඉන්නේ තමන්ගේ සුඛ විහරණය, තමන්ගේ සෞඛ්‍ය ආරක්ෂාව ගැන විතරයි. සෞඛ්‍ය සේවයට අපි කරපු අති විශාල මෙහෙවර උඩ තමයි තවම මේ COVID-19 මර්ධනය කරන ව්‍යාපෘති ආණ්ඩුව ගෙන යන්නේ. මේ සෞඛ්‍ය ඇමතිනිය මොකද්ද කරලා තියෙන්නේ? සෞඛ්‍ය ඇමතිනිය කරේ අර පාරමාවක් උඩට ගිහිල්ලා කලයක් ගඟට දාන එක තමයි කරලා තියෙන්නේ. මේ අවුරුද්දක කාලයකදී සෞඛ්‍ය සේවාව වෙනුවේ ඒක ඇඳක් අරන් තියනවාද? සත පහක් වියදම් කරලා තියනවාද? COVID-19 අරමුදලට කෝටි ගානක මුදලක් ආවා. මේ මුදල දැන් අද වෙනකොට මාස 9ක 10ක කාලයක් ඇති වෙලා තියෙනවා. COVID-19 වසංගතය ඇති වෙලා අද වෙනකන් මේ මුදල් සත පහක් වියදම් කරලා තියනවාද මේ රටේ ජනතාව වෙනුවේ? මේ මුදල් කෝ? මේ බලන්න දැන් මේ ආණ්ඩුව ඇවිල්ලා දැන් හාල් වලට පාලන මිල තුන් පාරක් දැම්මා. තුන් පාරම ආණ්ඩුව ෆේල්. ආණ්ඩුව කියන ගානට විලඳ පොලේ හාල් විකුණන්නේ නැහැ. අපි දැක්ක ඉස්සෙල්ලාම ආණ්ඩුව කිව්වා 90යි කියලා. ඩඩ්ලි සිරිසේන මහත්තයා කිව්වා 98යි කියලා. අන්තිම ආණ්ඩුව ඩඩ්ලි සිරිසේන මහත්තයාගේ 98ට තමයි ගැසට් එක ගැහුවේ. ඊළඟට ආයිතාව මිලක් කිව්වා. ඒ මිලටත් විලඳ පොලේ හාල් නැහැ. දැන් මේ තුන්වෙනි පාර ගැසට් කරලා තියෙන්නේ. මේ හාල් මිලවත් පාලනය කරගන්න බැරි ආණ්ඩුවක් මේක. ඉතින් කොයිද COVID-19 පාලනය කරන්නේ? සහල් සැකසුම් කරුවන් විසින් අලෙවි කළ යුතු උපරිම මිල නියම කරමින් ගැසට් පත්‍රයක් නිකුත්වද එම මිලට සහල් නොමැති බවට වෙළඳුන් චෝදනා කරනවා. කෙසේ වෙතත් වෙළඳ අමාත්‍ය බඳුනු ගුණවර්ධන මහතා අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකට එක්වමින් සඳහන් කළේ ගැසට් පත්‍රයට අවනත නොවන පිරිස සම්බන්ධයෙන් ක්‍රියාමාර්ග ගන්නා බවයි. පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය විසින් අතිවිශේෂ ගැසට් නිවේදනයක් නිකුත් කරමින් සහල් සැකසුම් කරුවන් විසින් සහල් අලෙවි කළ යුතු උපරිම විකුණුම් මිලක් පනවා තිබෙනවා. ඒ අනුව තම්බන ලද සුදු හෝ රතු සම්බා කිලෝග්‍රෑම් එකක් රුපියල් 94කටත් සුදු හෝ රතු කැකුළු සම්බා කිලෝග්‍රෑම් එකක් රුපියල් 94කටත් මිල නියම කර තිබෙනවා. තම්බන ලද සුදු හෝ රතු නාඩු කිලෝග්‍රෑම් එකක උපරිම මිල රුපියල් 92යි. සුදු හෝ රතු කැකුළු සහල් කිලෝග්‍රෑම් එකක් රුපියල් 89ක උපරිම මිලකට යටත් කර තිබෙනවා. මෙම මිල පැනවීම සම්බන්ධයෙන් සහල් මෝල් හිමියන් සා වෙළඳුන් පළ කළේ මෙවැනි අදහසක්. කීරි වලට දාලා නැහැ නේ. කීරි සම්බා සමහර විට අමතක වෙන්නේ නැති දාන්නේ. අපිට 89 වල දෙන්න බෑ මාත්‍යෝ. පාල මිල දැම්මට කන රුපියල් 98 වගේ එකක් දැම්මොත් අපිට මේක කරගෙන යන්න පුළුවන්. මොකද කරන්නේ ඉතින් හාල් නොදී ඉන්න තමයි වෙන්නේ. නිහාල් දෙන්න බෑනේ. අපිට පාල වල ගුණන්න බෑ. ඉතින් අපි පීය පාල විඳින්න. දැන් අපි ඕඩර් කරලා තියෙනවා හාල් 11 කියලා අඩු ගන්නට ආවොත් අපි දෙන්න පුළුවන්. අද ආපු බඩවල පරණ මිලට ආවා. අපි කිව්වා මේ අලුත් මිල මේකයි කියලා. ඒකට අපි මොකක් කරලා දෙන්නම් කියලා කිව්වා එයාලා. පොඩි මිනිහට මේ සද්දේ දානවා. ලොකු මිනිහ සුන්ට එහෙම කරන්නේ නැහැ.
किसे वितत पारिभोगिक केन संधा सहल अल्वेदी उपरिम सिल्लर मिलक पनोमिन रज्य कैसेट पत्रयक निगुत्कले पसुगे मै 28 वनदाई एहिदी सुदु हो रतु संबा किलोग्राम एकक सह सुदु हो रतु केकुलु संबा किलोग्राम एकक संधा रुपयल 98क तम्बन लद सुदु हो रतु नाडु सहल किलोग्राम एकक संधा रुपयल 96क सुदु हो रतु केकुलु सहल किलोग्राम एकक संधा रुपयल 93क लेस उपरिम सिल्लर मिलक नियम केरुना तम नाडु गत 102 कीर केकुलु 130क पालन मिल दम्मट अपि गान्ने वेडी सुदु संबा एक 122 90 गणन वलट ने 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 कोइत ने 90 गणन वलट हाल एक सहल मिलट ने दीला तियन्ने ए मिलट अपि हंबु वेन्ने ने मेगन चुट्टक रजेन बलन्न ओने पोलिसियन बलन्न ओने मेतनिन ओक्कोम बलन्न ओने किसी वेता तमाते बंदलो गुणवर्धन महता संधान कली ये निकुत कल गैसट पत्रेट अवन तुनवन सहाल सकसुम करवन संबंधेन इदरे दी क्रिया मार्ग गन नबबाई व्यापारिक प्रजा विसिंग विविध हेतु साधक पदनां करगेन मे नियमकरण सहातिक मिलट सिल्लरट भांड अडवी करन्ने मे तत्वेट इड देन्न बेरि निसा अपि निष्पादकयै पारिभोग्यय अतर रुपियल 4ක मिल परतरयक तियला गेसर निवेदनयन निकुत करला तिबेना अपि बलापोरोत्तु वेनो सियलुम मोल हिमियन निष्पादकयन मे मिलट आवनत वेयि कियला आवनत वेन्ने नत्तम ए संधा अवश्य क्रिया मार्ग गनीम रजयक विदियट जनाधिपतितुमा विसिन नियोग करयि मोकद जनाधिपतितुमा සද්භාවයෙන් මේ සාකච්ඡා කරලා එකඟතාව වලට අවිල්ල තියෙන එකඟතාව කඩකලහම එතුමා ටිකක් තදින් මේ පිළිබඳ ක්‍රියාමාර්ග ගනි. පොලිස් නිලධාරියාගේ අවසන් හඹා යෑම. ලොව සුපිරි බලවතා තේරීම වෙනුවෙන් පැවැත්වෙන 2020 ඇමරිකානු ජනාධිපතිවරණ සටනේ මේ වන විට පෙරමුණගෙන සිටින්නේ ඩිමොක්‍රටික් අපේක්ෂක ජෝ බයිඩන්. ඡන්ද විද්‍යාල 538න් 264ක් දිනාගත් ජෝ බයිඩන් ජයග්‍රහී සීමාව අභියස සිටින අතර ඩොනල්ඩ් ට්‍රම්ප්ට හිමිවෙත්තේ ඡන්ද විද්‍යාල 214ක් පමණයි. ඒ අනුව ඇමරිකානු ජනාධිපතිවරණයේ තීරණාත්මක ප්‍රාන්තයක් වන විස්කොන්සින්හි නැවත වරක් ඡන්දය ගණන් කිරීමට අවශ්‍ය බව ඇමරිකානු ජනාධිපතිවරයාගේ මැතිවරණ කළමනාකරු නිවේදනය කරනවා. ඒ වගේම ප්‍රබල ප්‍රාන්තවන පෙනිසිල්වේනියා සහ ජෝර්ජියා ප්‍රතිපල අත්හිටුවන ලෙස ඉල්ලමින් අධිකරණයේ හමුවේ පෙනී සිටින බව ට්‍රම්ප්ගේ මැතිවරණ කළමනාකරු නිවේදනය කර ඇත. ඒ වගේම නොසිතූ ලෙස ජෝ බයිඩන් හට ජය හිමි වූ මිචිගන් ප්‍රාන්තයේ ප්‍රතිපලයද අත්හිටුවන ලෙස ජනපති ට්‍රම්ප් වැඩිදුරටත් ප්‍රකාශ කර ඇත. The Democrats know that the only way that they can win this election is to cheat in Pennsylvania. Ballots in drainage ditches. They're not letting our poll watchers watch the polls. They're not letting them inside. There's video of them passing out collateral material in polling sites all over Philadelphia. They're trying to cheat. Guys, this is fraud. We're going to win Pennsylvania, but they're trying to cheat us out of it because they know it's their only path to victory. මෙතර 2020 ජනාධිපතිවරණයේ තීරණාත්මක ප්‍රාන්තයක් වී ඇති මිචිගන් ප්‍රාන්තයේ දැනට නිකුත් වී ඇති ඡන්ද ප්‍රතිඵල සහ එහි ඡන්ද ගණන් කිරීමේ කටයුතු වහා අත්හිටවන ලෙස නියෝගයන් නිකුත් කරන්නේ ජනපති ට්‍රම්ප් මිචිගන් ප්‍රාන්ත අධිකරණයෙන් ඉල්ලා තිබෙනවා. ඒ සම්බන්ධයෙන් නඩුවක් ගොනු කරමින් ඔවුන් කියා සිටින්නේ මිචිගන් ප්‍රාන්ත ඡන්ද ගණන් කිරීමේ ක්‍රියාවලියේදී ප්‍රාන්ත ලේකම්වරයා ව්‍යවස්ථාව උල්ලංඝනය කරමින් කටයුතු කර ඇති බවයි. මිචිගන් ප්‍රාන්ත ව්‍යවස්ථාවට අනුව සැමට එක සමානසේ සැලකිය යුතුයි යන වගන්තියත් මැතිවරණයක තිබිය යුතු සුපිරිසුදුභාවය පිළිබඳ වගන්තියත් මිචිගන් ව්‍යවස්ථාවේ 168 765 ඇලිරක් ඒ වගන්තිය යටතේ ඇති අයිතීන් උල්ලංඝනය කර ඇති බවත් ඩොනල්ඩ් ට්‍රම්ප් පෙන්වා දෙනවා. 2016 ජනාධිපතිවරණයේදී ඩොනල්ඩ් ට්‍රම්ප් 14 ලක්ෂයකට අධික ඡන්ද සංඛ්‍යාවක් ජයග්‍රහණය කළ විස්කොන්සින් ප්‍රාන්තය මෙවර ජෝ බයිඩන් 16 ලක්ෂයේ ඉක්ම වූ ඡන්ද ලබා ගනිමින් ජයග්‍රහණය කිරීම විශේෂත්වයක්. මේ වන විට ඩිමොක්‍රටික් අපේක්ෂක ජෝ බයිඩන් මිලියන 72ක් ඉක්ම වූ ජනතා ඡන්ද සංඛ්‍යාවක් ලබාගෙන ඇත්තේ බැරක් ඔබාමා 2008 වසරේදී ලබාගත් මිලියන 69ක ජනතා ඡන්ද සංඛ්‍යාවද අභිබවා යමින්. මේ අතර ඩිමොක්‍රටික් අපේක්ෂක ජෝ බයිඩන් වෙල්මින්ටන් හිදී යලිත් වරක් විශේෂ ප්‍රකාශයක් සිදු කළා. My fellow Americans yesterday once again proved that democracy is the heartbeat of this nation. මා ඡන්ද ව්‍යාපාරයේ යෙදුනේ ඩිමොක්‍රටික් අපේක්ෂකයෙක් ලෙසයි. නමුත් මා පත්වන්නේ සමස්ත ඇමරිකානු ජනතාවගේම ජනාධිපතිවරයා ලෙසයි. ජනපති තනතුර තවත් එක් තනතුරක් නෙවෙයි. එය ඇමරිකානු ජනතාවගේ සමස්ත නියෝජනයයි. දැන් ප්‍රකාශ කර ඇති සෑම ඡන්දයක්ම ගණන් කළ යුතුයි. किसी के निकट अपन प्रजातंत्रवादी उद्रगान दिन बह अद पमनक ने वे किसी दिन कर मित्र वरुणी जयग्रहणे संबंधे मठ होंदम विश्वास आई अपि जयगत पशु रतु प्रांत हो नील प्रांत नह ऐते एकमेक अमेरिका वक पमनाई There will be no blue states and red states when we win. Just the United States of America. මෙවන විට ප්‍රාන්ත 45ක ඡන්ද ගණනේ අවසන් නෙවාඩා, පෙන්සිල්වේනියා, උතුරු කැරොලයිනා, ජෝර්ජියා සහ ඇලස්කා යන ප්‍රාන්තවල ඡන්ද ප්‍රතිඵල නිකුත් වීමට නියමිතයි. ඩොනල්ඩ් ට්‍රම්ප් ඇමරිකාවේ 46 වන ජනාධිපතිවරයා ලෙස තේරීපත් වීමට නම් එම ප්‍රාන්ත සියල්ලම අනිවාර්යෙන් ජයග්‍රහණය කළ යුතු වෙනවා.
अमेरिकानु जनाधिपतिवरणे संबंधेन नोवर्तिन अनावेके पलकल प्रवीण इतिहासज्ञयेकु वन एलन लिक्मन मेवर जनाधिपतिवरणे संबंधेन अनावेकियक् पलकला फॉक्स रूपवाहिनी नालिकाव समग सम्मुख साकच्छावकट पेमिन लिक्मन किया सिटीए मेवर जनाधिपतिवरणेन निसेकवम तेरे पत्वन्ने जो बाइडन बवई And my prediction is that Donald Trump will become the first sitting president since George H.W. Bush in 1992 to lose a re-election bid and Joe Biden will become the next president of the United States. मेयतर अमेरिकानु जनाधिपति डोनाल्ड ट्रंप गे आंदोलनात्मक प्रकाशंट विरोधे पामिन वाशिंगटन नेतुलु प्रांतर वैसक तवमत विरोधता पेवत्वेनवा मेयतर ट्रंप हितवादीन पिरिसक एरिसोना प्रांते छंद गणनीय किरीमे मध्यस्थान वसादमन लेस बल करमिन विरोधता आरंभ कर तिबुणे मेलेसिन मेतर अमेरिकानु जनाधिपति डोनाल्ड ट्रंप के आध्यात्मिक उपदेशिकावक्वन पोला वाइटकिन ट्रंप ने जयग्रहणीय पथा देवयाज्ञावक्सिय पाक्षिकयन समग मेलेस सिदु कला Signal Strong Tate Micro Calcium saha Pro Fluoride sanyogaya dat shaktimat karai NB Run Ayoga sewawa adhikara mudala tawat wedi kala den run pawubata rupiyal 80000 rata pura hemotama sewawa sapena ekama hitawata Cargill's Food City online igena gannat office weda karannat dialog home broadband within den unlimited data mahajana bankuwa maha janathawage bankuwa Happily Gamanata Gammak Tawata Hero COVID-19 व्याप्तियत समग दुष्करता रसकट मुहुण पासिटिन अपेम जनतावगे सुव सहने वेनुवेन क्रयात्मक रट वेनुवेन हिरू सहन यात्रा क्रयान्विते यटते श्रीलंका रतु कुरुस संगमे हा एक्व वैतर दिस्त्रिक रोहालट आरक्षक अंदुम सह मुआवरण कटल लबादी मद सिदु केरुना अपिट मे प्रजा सत्कार यटते लबेन मे सहनक लबेन्ने मे देवनि वतावट अपे रोहल वेनुवेन मे लबा दुन्ना परित्यागय इतामत स्तुतिवंत वेनवा मे अवस्थाय मेतर हिरू सहन यात्रा क्रयान्वितेर समगामीव पोदु स्थान विशिबी झरणे किरीमे प्रजा सत्कारय अद स्थान किहिपेक दि सिदु केरुना एनु කැස්පෑව ප්‍රාදේශීය ලේකම් කාර්යාලය කැස්පෑව පොලිසිය පිළියන්දල රෝහල සහ පිළියන්දල පොලිසිය මෙලෙස විශ්වවිද්‍යාලනය කළා. අනමඩු පොලිසිය රතවානංශයේ ස්ථානාධිපතිවරයා අද අලුයම සිදුවුර යනතුරකින් ජීවිතක්ෂයට පත්ව තිබෙනවා. ඒ නීති විරෝධී ගවයින් ප්‍රවාහනය කළ ලොර රථයක් හඹා යාමේදී. මොන්දලම විරුත්තෝඩේ පුලිදිවල්හි පිහිටි අක්කර දෙකක පමණ භූමියක පිහිටි කඩුලාන පද්ධතිය විනාශ කර ඇති බවට හිරු ප්‍රවෘත්ති ඔස්සේ අප ඊ අනාවරණ කළ අතර ඒ සම්බන්ධයෙන් විශේෂ භාර අමාත්‍ය මහින්ද අමරවිර මහතාගේ අවධානය යොමු වුණා. ඒ පුද්ගලික ඉඩමක් වුවද කඩුලාන කපා ඉවත් කිරීම නීති විරෝධී බැවින් වහා වගකිවයුත්තන් අත්අරංගුවටගෙන නීතිය ක්‍රියාත්මක කරන ලෙස පරිසර අමාත්‍ය මහින්ද අමරවිර මහතා පුත්තල මූලස්ථාන පොලිස් පරීක්ෂකවරයාට උපදෙස් ලබා දී තිබෙනවා. අපිට ධනවත් වෙන්න පුළුවන් බලවත් වෙන්න පුළුවන් ඒක අදාළ වෙන්නේ නැහැ. මොන තරාතිරමක කෙනෙක් ඒ වැරද්ද කළා තිබුණත් ඒ වැරදිකරු අත්අඩංගුවට ගන්න කියන උපදෙස් දැන්ටමත් ලබා දී ප්‍රකාශය සම්පූර්ණ සුබ රාත්‍රියක්